සියලු දෙනාටම සුබ දවසක්. ඔන්න එහෙනම් මම අදත් ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් අරන් ආවා. වීඩියෝ එක ඉවරනකම් බලන්න. මොකද ලංකාවේ ගොඩක් කට්ටිය ෆෝන් තමයි පාවිච්චි කරන්නේ. YouTube channel හදාගෙන ෆෝන් එකෙන් තමයි ගොඩාක් දේවල් කරන්නේ හැමදේම සිටින් හැමදේම කරන්නේ. මොකද මම ගොඩක් වීඩියෝ කරේ මගේ ලැප් එකේ ඩෙස්ක්ටොප් එකෙන්. ඉතින් මම ෆෝන් එකෙන් ඔයගොල්ලන්ට පෙන්නන කොහොමද ඩෙස්ක්ටොප් එකට ඇවිල්ලා ඒ වගේ ෆෝන් එකෙන් සෙටින් හදන්නත් ෆෝන් එකෙන් වීඩියෝ කරන විදියයි ඒ සෙටින් ටික කොහොමද මොනවද සෙටින් වලට යන්නේ කොහොමද හැමදේම මම ඔයගොල්ලන්ට පෙන්නන්න. වීඩියෝ එකට යන්න කලින් ඔයගොල්ලන්ට කියන්න දෙයක් තියෙනවා මාව subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. මොකද ඔයගොල්ලන්ට වටින වීඩියෝ මම අරන් එනවා. මොකද ලංකාවේ YouTube කරන කට්ටිය කියලා දෙන්නේ නැති දේවල් තමයි මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. ඉක්මනට ගොඩ යන්න YouTube එකෙන් හොඳට සල්ලි හම්බ කරගන්න විදි තමයි මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. එහෙනම් මම වීඩියෝ එකට යන්නම්. ඉස්සෙල්ලම වීඩියෝ එකට යන්න කලින් මම ඔයාලට දෙයක් කියන්න තියෙනවා. මම කලින් වීඩියෝ එකක් කරා කොහොමද ඩෙස්ක්ටොප් මෝඩ් එකට YouTube එකෙන් යන්නේ. මම iCard එකේ දාන්න මේ උඩින් යනවා. ඒ වීඩියෝ එක බලලා කොහොමද හරියට ෆෝන් එකේ සෙටින් හදාගන්න ඕගොල්ලෝ ඩෙස්ක්ටොප් මෝඩ් එකට යන්නේ ෆෝන් එකෙන්. හරිද? මම ඕගොල්ලන්ට දැන් කියලා දෙන්නම්. ඉස්සෙල්ලම අපිට කරන්න තියෙන්නේ Google Chrome එකේ youtube.com කියලා ගහන්න ඕන. හරිද? තව දෙයක් තමයි ඔයගොල්ලෝගේ ෆෝන් එකේ Google Chrome එකේ YouTube channel එකේ email එකකින් login වෙලා තියන්න. ඒක මතක තියාගන්න. හරිද? දැන් ක්ලික් කරාට පස්සේ මම permission එක දීලා තින්නේ හැම වෙලේම ask permission මොකකින්ද යන්නේ කියලා YouTube එකෙන්ද Google Chrome එකෙන්ද මම දෙනවා Google Chrome එකෙන් යන්න. දැන් දුන්නට පස්සේ දැන් මේක open වෙන්නේ අපිට ෆෝන් එකේ විදිහට තමයි කම්පියුටරේ විදිහට තමයි open වෙලා තින්නේ. පේන්නේ නැති මම මෙතන desktop site කියලා දාලා තියෙන්නේ. එතකොට ඒ විදිහට තමයි open වෙන්නේ. පේනවා ඇති කොනේ පොඩියට ඕගොල්ලෝගේ channel එකේ icon එක එනවා. එතන click කරලා ඕගොල්ලෝ lap එකේ විදිහටම යන්න මේ පේනවා ඇති මගේ email එක තමයි lap එකේ විදිහටම YouTube studio කියන click කරන්න. පොඩ්ඩක් එන්න. YouTube studio කියන click කරා. ඊට පස්සේ අහනවා Chrome එකෙන්ද Y2 Studio. Y2 Studio එක මම ඒ ගැන කියලා දෙන්න. ඒකින් යන්න එපා. යන්න Google Chrome එකෙන්. දැන් මේක open වෙන්නේ lap එකේ විදියට. ඔයගොල්ලන්ට පේන ඇති මගේ වීඩියෝ බලුවොත් ඔන්න lap එකේ open වෙන්නේ ඔන්න ඔය විදියට. මම මේක lock කරලා පෙන්නන්න. මේ පේනවා ඇති. මේ අයිනේ තියෙනවා හැම setting එකක්ම. පේනවා ඇති. මේ අයිනේ තියෙනවා හැම setting එකක්ම. දැන් ඒකට ගියොත් customization එකේ ගියොත් මේ පේනවා ඇති. ඒකේ ඔයගොල්ලන්ට අර වීඩියෝ දාන්න ටයිටල් එකට මේවා ෂෝට් වීඩියෝ එන ඒවා ඔක්කොම මේ මෙතනින් කරගන්න පුළුවන්. බෑන්ඩින් මේ පේනවා ඇති. ලෝගෝ එක දාන්න, channel art එක දාන්න හැමදේම බේසික් ඒවල් මේ එතනින් ඔක්කොම එඩිට් කරන්න පුළුවන්. මේ බේසික් එක ගියාට පස්සේ ඔක database එකට ගියාට පස්සේ මේක පේනවා ඇති. channel analysis වලට ගියාට පස්සේ මේ හැමදේම බලන්න පුළුවන්. ඉතින් මේක වෙනසක් නැහැ. මේ කම්පියුටරේ විදිහටම තමයි මේ දැන් ඕපන් වෙලා තියෙන්නේ. පේන ඇති. මම පොඩි කරලා පෙන්නන්නම්. මේ පේන ඇති. මේ channel monetization කරනකොට එතන තියෙන setting ටිකත් lap එකේ විදිහටම ඔය එන්නේ හැමදේම. මේ මෙතනින් එනවා apply now කියලා එනවා. ඔයගොල්ලෝගේ watch time එකයි මේකයි complete වුණාම. දැන් ඔයගොල්ලෝ බලයි අර අතන setting කියන බටන් එක කොහෙද තියෙන්නේ කියලා. මේ setting තියෙන එක පොඩ්ඩක් පල්ලෙහාට යන්න මේ. චූට්ට මේ තියෙන්නේ මෙන්න මෙතන. පේනවා ඇති setting කියන එක තියෙන්නේ අන්න එතන. හරිද? එතනිනුත් ඔයගොල්ලෝට අර මම කියලා දෙන විදිහට මේ channel කියන එකේ මේ එතන basic info advanced setting හැමදේම මේ එතනින් හදා ගන්න පුළුවන්. මගේ වීඩියෝ වල වගේ මේ advanced setting basic එතකොට update කරන දේවල් title දාලා තියන්න පුළුවන්. description දාලා තියලා save කරලා තියන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් වීඩියෝ දානකොට auto එනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ daily එක විදිහේ වීඩියෝ දානවා නම් පොඩ්ඩක් වෙනස් කරගන්න පුළුවන්. මේ මෙතනින් හැම setting එකක්ම ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන්. මේ මම ඒක close කරනවා. හරිද? ඊට පස්සේ මම යනවා channel base එකට. මේ ওই විදිහටනේ දැන් ඔයගොල්ලන්ට මතක ඇතිනේ ওই විදිහටනේ lap එකෙන් පේන්නේ මේ. ඉතින් හැමදේම ඔයගොල්ලන්ට ෆෝන් එකෙන් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට කම්පියුටරයක් ඕනේ නැහැ. ෆෝන් එකනුත් හැම setting එකක්ම ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන්. හරි ලේසි ඉතින් මේක.
දැන් ගොඩක් ලංකාවේ ඉන්න කට්ටියට ලැප් නැහැ, කම්පියුටර් නැහැ. ඉතින් ෆෝන් එකෙන් ඔයගොල්ලෝ පුළුවන් YouTube channel එක පටන්ගෙන හැම දෙයක්ම ෆෝන් එකෙන් කරන්න. මම ඉස්සරහට ඔයගොල්ලන්ට වීඩියෝ එඩිටිං ගැන නම් මං කියලා දෙන්න නැත්තන වෙලාවක් නැහැ. මම වීඩියෝ එඩිට් කරන software ටිකක් ගැන කියලා දෙන්න. ඔයගොල්ලෝ ෆෝන් එකෙන් ඒ දේවල් කරගන්න පුළුවන්. ෆෝන් එකෙන් හරි ලේසියෙන් එඩිට් කරගන්න මේ හැම දෙයක්ම කරගන්න පුළුවන්. දැන් මේ මම කිව්වේ ලැප් එකෙන් කොහොමද සමහර setting ෆෝන් එකෙන් කරන්නේ. හැබැයි ඒ වගේම ඔයගොල්ලෝ දැනට YT Studio පුළුවන් ගොඩක් setting ඔයගොල්ලන්ට හදාගන්න හැමදේම කරන්න. දැන් මේ මම කියලා දුන්නේ ෆෝන් එකෙන් කොහොමද කම්පියුටරේ විදියට ඕපන් කරගන්න. දැන් ඔයගොල්ලෝ ඒක දන්නවා. හරිද? Google Chrome එක. තව ඔයගොල්ලෝ දැනට මෙන්න මේ app එක YT Studio. ඔයගොල්ලන්ට පුළුවන් Play Store එකට ගිහිල්ලා YT Studio කියලා ගහලා ඒක sign වෙන්න. දැන් මෙහෙමයි. දැන් Y2 Studio එකට sign වුණාට පස්සේ ඔයගොල්ලෝට වෙනවා ඒකෙත් email එකෙන් ඔයගොල්ලෝගේ channel එකේ email එකෙන්ම ඒක login වෙන්න. දැන් ඔන්න ඔය විදියට තමයි එන්නේ. දැන් open කරපු ගමන් channel analyze එක තමයි ඉස්සෙල්ලම පේන්නේ. ඔයගේ subscribe ගාන දවස් 28ක channel analyze අන්තිමට දාපු වීඩියෝ එක ඒ ටික තමයි පෙන්නන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේකෙනුත් දැන් මේ database නේ content කියලා click කරොත් ඔයගොල්ලෝගේ ඔක්කොම වීඩියෝ ටික එනවා දාපු පරණ. දැන් මම අර කිව්වා විදියට ඔයගොල්ලන්ට මේ අපි කියමු thumbnail එකක් වෙනස් කරන්න, title එකක් වෙනස් කරන්න මෙතනින් හරි ලේසියි. මමත් මෙතනින් තමයි කරන්නේ. අපි දැන් ඒ වීඩියෝ එකක් ක්ලික් කරමු. මෙහෙම ක්ලික් කළා මේ උඩ තියෙනවනේ ද පැන්සල වගේ. පැන්සල වගේ අන්න ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ title, thumbnail හැම දෙයක්ම මෙතනින් වෙනස් කරගන්න. even tag also මේ tag ගුණත් එතනින් දාන්න පුළුවන්. හැම දෙයක්ම මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. අර පැන්සල වගේ කියන එක ක්ලික් කරලා. හරිද? මොනම එකක් කියලා දුන්නා. ඊට පස්සේ channel එකේ analyze ක්ලික් කරගන්න. මෙතනින් හැම දෙයක්ම ඔයගොල්ලෝ බලන්න. මම ඉතින් ඇතුළට ගිහිලා කියලා දෙන්නේ නැහැ. ගොඩක් දේ මේකේ තියෙන ඉතින් ඔයගොල්ලෝ දවස් ගාන කොහොමද views එන්නේ, content දාපුවට කොහොමද views ඇවිල්ලා තින්නේ, audience එක අලුත් viewers දලාද පරණ කට්ටිය දින්නේ ඔයගොල්ලෝගේ channel එකේ හැම දෙයක්ම මේකෙන් බලා ගන්න පුළුවන්. කවුද මේ subscribe කරලා තින්නේ channel එකේ කට්ටිය මොනවද අනිත් වීඩියෝ බලන්නේ. දැන් මෙතනින් පෙන්නන්නේ when your viewers are YouTube. ඒ කියන්නේ කොයි වෙලාවටද මොන වගේ time එකකටද වැඩිපුර කට්ටිය බලන්නේ. අර ඒ වගේ බලා ගන්න පුළුවන්. දැන් මගේ ඉරිදා සෙනසුරාදා තමයි සාමාන්‍ය ගොඩක් කට්ටිය බලලා තියෙන්නේ. ඒ වගේ setting. ඒතර comment බලන්න පුළුවන් මෙතනින්. එතකොට earn කියන එක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝ පුළුවන් partner program එකේ අර කලින් කිය විදිහටම පෙන්නනවා. subscribe කොච්චරද, watch time කීයක්ද, complete වෙලා තියෙන, තව කොච්චරද. ඒ මෙතනුත් apply කරන්න පුළුවන්. ෆෝන් එකෙන් මෙතනුත් apply කරන්න පුළුවන්. ඕන දෙයක් කරන්න පුළුවන් ෆෝන් එකෙන්. ඉතින් හරි ලේසි. දැන් මම නම් ගොඩක් title, thumbnail හැම දෙයක්ම මෙන්න මේ YT Studio එකෙන් ගිහලා තමයි දාන්නේ. ඕගොල්ලෝගේ channel එකේ logo අනිත් setting ටික වෙනස් කරගන්න disturb mode එකට යන්න. මම disturb mode එකට යන හැටි කරපු වීඩියෝ එකේ link එක දාලා තියන්නම් පල්ලෙන්. ඕගොල්ලන්ට පුළුවන් ඒ link එක click කරලා යන්න. නැත්නම් මේ iCard එකේ තියෙන එක click කරලා ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඒ විදිහටම ඉතින් ඔයගොල්ලෝට ඉතින් ෆෝන් එකෙන් මම නම් කියන්නේ ෆෝන් එකෙන් වීඩියෝ කරලා ඔයගොල්ලෝට පුළුවන් හොඳට හොයන්න YouTube channel එකක් කරන්න පුළුවන් ෆෝන් එකෙන්. ලංකාවේ ඉන්න ගොඩක් කට්ටිය ෆෝන් එකෙන් YouTube channel කරලා සල්ලි හම්බගෙන කම්පියුටර් අරගෙන හොඳට කරන කට්ටිය. ෆෝන් එකෙන් අර තියෙන්නේ සාමාන්‍යයෙන් ප්‍රොෆෙෂනල් විදියට අපිට බෑ. ඉතින් හොඳටම එඩිටින් කරන්න ඒනොට සාමාන්‍ය විදියට එඩිට් කරන්න පුළුවන් ෆෝන් එකෙනුත්. හරිද? හොඳ ස්මාර්ට් ෆෝන් එකක් තියෙන සාමාන්‍ය විදියට අපිට එඩිට් කරලා හොඳට හම්බ කරන්න පුළුවන්. ෆෝන් එකෙනුත් වීඩියෝ කරන්න පුළුවන්. ඒ හැමදේම කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ අද ඉගෙන ගන්න ඇති කොහොමද ෆෝන් එකෙන් setting වලට යන්නේ හැමදේම මතක තියාගන්න. ඔයගොල්ලෝගේ Google Chrome එකේ login වෙන්න හැම වෙලේම channel එකේ ID එක තමයි login වෙලා තියෙන්නේ. ඒතකොට තමයි ඔයගොල්ලන්ට පුළුවන් ටග් ගාලා ඒකටම යන්න. නැත්තම් ඔයගොල්ලන්ට මෙතන වෙන වෙන email ආවොත් ඒ email මාරු කර ගන්න වෙනවා. ඉතින් මෙතනින් ඔයගොල්ලෝගේ channel එකේ email එකම හරියට දාගෙන තියාගන්න. ඒතකොට තමයි ටග් ගාලා ඔයගොල්ලන්ට ෆෝන් එකෙන් disturb mode එකට ඒ විදිහටම යන්න පුළුවන්. එහෙනම් මං හිතනවා වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න ඇති. මොකද ගොඩක් කට්ටිය අහලා තියෙන ෆෝන් එකෙන් තමයි අපි කරන්නේ අපිට කියලා දෙන්න කියලා. ඒක තමයි මම මේ කියලා දුන්නේ. ඉතින් මං වීඩියෝ කරන එකට ෆෝන් එකනුත් කරන්න බලනවා. ඉතින් ලැප් එකෙන් කරන්නේ අර ලොකුවට මට පෙන්වන්න ලේසි හින්දා ඉතින්
මගේ පේජ් එකත් එක්ක මට පෙන්වන්න ඕන හින්දා ඉතින් ෆෝන් එකෙනුත් මම ඕනනම් ඔයගොල්ලන්ට පෙන්වන්නම්. ඉතින් ෆෝන් එකෙන් සෙටින් වෙනස් කරන හැටි අද ඔයගොල්ලෝ ඉගෙන ගත්ත එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්. මතකතුව channel එක subscribe කරන්න, ඒ වගේම comment කරන්න අමතක කරන්න. එහෙනම් සියලු දෙනාටම bye.